නිල් අහසේ මුතු ලෙස පාවෙන වලාකුළු කැටි. ඒව කවදාවත් එක තැන නවතින්නේ නැහැ. අද තියෙන හැඩය හෙට වෙනස් වෙලා යනවා. අපේ ජීවිතයත් එහෙමයි. ඇතැම් දිනවල අපි බර වලාකුළක් වගේ සිතුවිලි වලින් පිරිලා ආලෝකයවත් සඟවගෙන, තවත් දවසක සුළඟට සැහැල්ලුවෙන් නටන සුදු කැටි වගේ හෙමින් නිදහසේ බරක් නැතුව ගත කරනවා. වලාකුළු අහසට අයිති වෙලා තිබුණත් ඒවට සීමාවක් නැහැ. හුළඟ හමන තැනට යනවා. නව හැඩ ගන්නවා. නැවත මිදෙනවා. අපේ ජීවිතත් ඒ වගේමයි. අපි හිතන තරම් ස්ථාවර නැති, හැබැයි ඒ වෙනස් වීම් තුළම ලස්සනක් තියෙනවා. ඒ නිසා ඔබත් වලාකුළක් වගේ වෙන්න. අතීතයට මැදී නොසිට අනාගතයට බිය නොවී මේ මොහොතේ නිල් අහසේ නිදහසේ පාවෙන්න. ඔබට ජය.